dear Lovelies. ඉතින් ඔන්න අදත් ඔයාලා ගොඩක් හොඳින් නැති කියලා මම දන්නවා. අද එපිසෝඩ් එකට newcomer කෙනෙක් ඉන්නවා නම් hi මම Chameelia and welcome to today's crochet episode. So let's check out what is the dress item today. අද project එකට මම වෙනදා වගේම මගේ favorite 5ply milk cotton yarn එකෙන් off white shade එකෙන් තමයි අරගෙන තියෙන්නේ. එතකොට stitch marker, scissors, measuring tape එකක් වගේ දේවල් අරගෙන තියෙනවා වෙනදා වගේම. අද long sleeve dress එකට මම crochet hook sizes දෙකකින් අරන් තියෙනවා 4.5mm and 3.5mm. එතකොට 4.5mm එකකින් තමයි මම long sleeve එක design කරේ. ඒ වගේම 3.5mm එක ගත්තේ මගේ dress එකේ අනිත් part එක design කරන්න. අද මගේ review item එකට ඔයාලා හැමෝම අනිවාර්යයෙන්ම කැමති වෙනවා 100% sure. අද මගේ crochet review item එක තමයි මෙන්න මේ long sleeve blouse එක. Hi! ඔන්න මේ තමයි මගේ long sleeve dress එකේ fit on එක. ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් මම long sleeve එක design කරේ double crochet use කරලා. ඒ වගේම මේ part එක single crochet වලින් තමයි මම කරලා තියෙන්නේ. ඒ වගේම මම back side එක strap එකක් දාලා adjust කරගන්න පුළුවන් විදිහට තමයි කරලා තියෙන්නේ මෙන්න මේ වගේ. මේ dress එක ගොඩක් open යන්නේ නැති dress එකක් ඉන්න ඕනම කෙනෙක්ට ඕනම occasion එකකට dress කරන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් මම off white color එක ගත්ත නිසා dress එකට ලස්සන look එකක් ඇවිල්ලා කියලා මම හිතන්නේ ඔයාලටත් ඒක පේනවා. ඉතින් අනිත් dress item වගේ නෙමෙයි මේ crochet long sleeve blouse එක අපිට පුළුවන් saree jacket එකක් විදිහට උනත් use කරන්න. අද එපිසෝඩ් එක ඔයාලා හැමෝටම ගොඩක් fashionable experience එකක් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වෙනස් විදිහේ fashions follow කරන්න කැමති ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් මේ වගේ ලස්සන crochet dress item එකකින් meet වෙමු. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. Have a pleasant and perfect week for you. Bye!